ඔයාලා දැකලා තියෙන ගොඩක් මියුසික් වීඩියෝස් වල ඒ වගේම ෆිල්ම්ස් වල සහ ප්‍රී-ෂූට් වල ගොඩක් වෙලාවට ඔයාලා දැකලා තියෙන්නේ මෙන්න මේ වගේ වීඩියෝස්. එහෙම නැත්නම් උඩින් බැක්ස් බාර් දෙකක් දැක ගන්න ලැබෙනවා. ඉතින් මේකට ප්‍රොෆෙෂනල් මට්ටමින් කියන්නේ සිනමැටික්ස් බැක්ස් බාර් කියලා. ඉතින් මෙන්න මේ බැක්ස් බාර් Premiere Pro භාවිතා කරලා මේ විදිහට සිනමැටික්ස් බැක්ස් බාර් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකේදී අපි බලමු. ඒ වගේම තාමත් කවිදු ග්‍රැෆික්ස් කියන YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට notification මාර්ගයෙන් දැනුවත් කිරීමක් ලබා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම Premiere Pro කියන software එක මේ විදිහට open කරගත්තා. open කරගෙන මම මේකේ project channel එකට වීඩියෝ එකකුත් upload කරගත්තා. එහෙම නැත්නම් edit කරගන්න අවශ්‍ය වීඩියෝ එකක් මේ විදිහට select කරගත්තා. ඉතින් ඔයා දන්නවා මේ වෙනකොටත් මෙන්න මේ වගේ ක්‍රම ගණනාවක් ඔස්සේම ඔයාට මෙන්න මේ project channel එකට ඔයා edit කරන වීඩියෝ එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් හරි. අපිට වීඩියෝ එකක් අවශ්‍ය වුණා. මේ විදිහට අපි වීඩියෝ එක ගත්තා. දැන් මම මේක වීඩියෝ එක මෙන්න මේ විදිහට drag and drop කරගන්නවා මගේ editing වැඩවලට. ඒ කියන්නේ දැන් අපි යන්නේ cinematics back bar හදන්නනේ. අන්න ඒ විදිහට හදන්න ඕන නිසා මම මේ විදිහට drag and drop කරගන්නවා. ඉතින් මේ Premiere Pro ගැන ඔයාලා මේ වෙනකොට සමහරක් විට දන්නවා ඇති. දන්නේ නැතිනම් අපි ඉස්සරහදී බලමු කොහොම හරි වීඩියෝ සීරීස් එකක්ම දිගටම කන්ටිනියු කරන්න. ඉතින් ඔයාලට පේනවා උඩ preview එකෙන් උඩ panel එකේ preview එක පේනවා අපේ වීඩියෝ එකේ. ඒ වගේම අපිට මෙතනින් play කරලා බලන්න පුළුවන් අපේ වීඩියෝ එක මොන වගේද කියලා. ඉතින් ඔයාලට පේන්නේ මේ මම select කරගත්ත වීඩියෝ එක. ඒ වගේම මේ යටින් පේනවා time frame දෙක. දැන් මම කරන්නේ project panel එකට ආවට මේ විදිහට right click කරනවා. right click කරලා ඉවරලා මෙතන තියෙනවා new item කියලා. ඒකට ගිහිල්ලා මෙන්න මේ විදිහට තියෙනවා adjustment layer කියලා එකක්. අන්න ඒක click කරනවා. ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ box එකක්. මේක ඔයාගේ වීඩියෝ එකේ size එකටම හැම දෙයක්ම හැම details එකක්ම ඇතුළත් වෙලා ඉන්නේ. ඒක නිසා මෙතන OK කියන බටන් එක press කරන්න. OK කියන එක ඔයා press කරගත්තට පස්සේ ඔයාට project panel එක ඇතුලේ මෙන්න මේ වගේ එකක් පේනවා. ඒකේ අපිට පෙන්වුම් කරනවා adjustment layer කියලා. ඉතින් මෙන්න මේ adjustment layer කියන එක ඔයා දැන් ආපහු drag and drop කරගන්න ඕනේ ඔයාගේ මේ timeline එකෙන් උඩට. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ frame එක ගාවට මෙන්න මේ විදිහට adjust කරගෙන මේක timeline එක ගානට adjust කරගන්න. ඒ කියන්නේ වීඩියෝ එකේ size එකටම ඒ කියන්නේ වීඩියෝ එකේ duration එකට අනුව adjustment layer එකත් adjust කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඊහිස වගේ එක ඔබලා මෙන්න මෙතන තියෙන effect කියන එකට යන්න. effect කියන එකට ගිහිල්ලා ඔයා මෙන්න මෙතන adjustment layer එක mark කරගෙන මෙන්න මේ search bar එක crop කියලා search කරන්න. එතකොට ඔයාට crop effect එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ crop effect එක ඔයා මෙන්න මේ විදිහට ආපහු drag and drop කරගන්න ඔයාගේ adjustment layer එකට. ඊට පස්සේ ඔයාට effects ටික බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට උඩින්. මම ඉස්සෙල්ලාම ඔයාලට මේ effects ටික zoom කරලා පෙන්නලා ඉන්නම්. මොකද එතකොට ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඔයා බලන්න මෙන්න මෙතන. මෙතන තියෙනවා left, ඒ වගේම top, right, bottom මෙන්න මේ විදිහේ දේවල් ටිකක් තියෙනවා. ඒ ටික තමයි මෙන්න මේ වීඩියෝ එකේ අපේ cinematic back bar එක ඇතුළත් කරන sides. එහෙම නැත්නම් top කියන්නේ මෙන්න මේ වීඩියෝ එකට ඉහළින් අපි කොහොමද back bar එකක් ඇතුළත් කරගන්නේ. ඒ වගේම පහළින් නම් bottom, දෙපැත්තෙන් නම් right sides මෙන්න මේ විදිහට තමයි එතන මාක් කරලා තියෙන්නේ. ඉතින් මම මෙතන top කියන එක ගාවට ගිහිල්ලා මම මෙතන 10%ක් දීලා enter කරගන්නවා. ඒ විදිහට enter කරගත්තට පස්සේ ඔයාලට පේනවා වීඩියෝ එකේ උඩින් frame එකක් back bar එකක් ඇතුළත් වෙනවා. ඊට පස්සේ මම bottom කියන එක ගාවට ගිහිල්ලා 10%ක් කියන එක දීලා enter කරගන්නවා. ඉතින් මතක තියාගන්න මේකේ standard එක විදිහට තියෙන 10%ක් හෝ 108ක් කියන sizes තමයි. ඉතින් ඒ විදිහට ඔයා දීලා ඔයාලට පුළුවන් bottom එකයි top එකයි වීඩියෝ එකේ මෙන්න මේ විදිහට preview එකක් විදිහට බලා ගන්න. එහෙම නැත්නම් cinematics backs bar ඇතුළත් වෙලා තියෙනවා විදිහට ඔයාගේ වීඩියෝ එක සකස ගන්න. ඉතින් ඔයාලට ඒ box එකේ මෙතන තියෙනවා මතකයි left එකයි right එකයි. ඉතින් left එකට මෙන්න මේ විදිහට 10%ක් හෝ 8ක් ඔයාලා දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ වීඩියෝ එකේ preview එකේදී ඒ backs bar දෙක ඇතුළත් වෙනවා. ඉතින් ගොඩක්ම අපි use කරන්නේ මේ විදිහට left එකයි right එකයි නෙමෙයි top එකයි bottom එකයි කියන දෙක. අපිට දැන් තියෙන ගොඩක් වීඩියෝස් වල බලා ගන්න පුළුවන් වෙන්නේ මේ top and bottom කියන දෙක තමයි. ඉතින් එතනදී අපි ස්ටෑන්ඩඩ් එක විදිහට තියෙන 10%ක් 108ක් වගේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Premiere Pro පාවිච්චි කරලා cinematics backs bar ඇතුළත් කරගන්නේ. එහෙම නැත්නම් නිර්මාණය කරගන්නේ. ඉතින් කොහොමද වීඩියෝ එක? ඔයාලට තේරුණාද? ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් editing සම්බන්ධ tutorials ඔයාලට මේ Kavindu Graphics කියන YouTube channel එක ඔස්සේ බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් එහෙනම් ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් අර
අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම channel එක subscribe කරගන්න අමතක කරන්න එපා.